ඔයා වටවල ටී බොනවද? මේ දවස්වල ලංකාවෙම කතා වෙන මාකටිං කැම්පේන් එක ගැන පුංචි දෙයක් කියන්න හදන්නේ. වටවල එයාලගේ කැම්පේන් එකක් කරා. ඒ කැම්පේන් එකේ ලොකු ප්‍රශ්න ටිකක් ආවා. අන්තිමට ඒ කැම්පේන් එකේ වීඩියෝ එක එයාලට එයාලගේ පේජ් එකෙන් අයින් කරගන්න පවා වුණා. ඔයා හිතන්නේ මේ කැම්පේන් එක ෆේල් කියලාද? හැබැයි මගේ විව් එකේදී මම හිතනවා මේ කැම්පේන් එක සක්සස්. මොකද එයාලට ගන්න බැරි වුණු ලොකු රීච් එකක්. කියන්නේ එයාලගේ බජට් එක ඇතුලේ එයා ප්ලෑන් කරාට වැඩිය ලොකු රීච් එකක් එයාලට මේක ඇතුලේ ගන්න පුළුවන් වුණා. ලංකාවේ එයාලා නොහිතන විදිහේ මාස් මීඩියා වලින් මේන් Facebook streams වලින් එයාලගේ බ්‍රෑන්ඩ් එක යූස් කරා. එයාලා ප්‍රොමෝට් කරා. ලංකාවේ මිනිස්සුන්ට ඕන දෙයක් මතක තියෙන සතියයි දෙකයි. එතකොට මේ ප්‍රශ්නේ දැනටම අමතක වීගෙන යන්නේ. හැබැයි අර බ්‍රෑන්ඩ් එක දැන් මිනිස්සු ගොඩකට නොහිතපු මිනිස්සු ගොඩකට ගිහින් තියෙන්නේ. ඉතින් බ්‍රෑන්ඩ් එක රීකෝල් වෙයි ඉස්සරහට. එතකොට මම හිතන්නේ නැහැ මේක කැම්පේන් එක ෆේල් කියලා. ඔයා මොකද හිතන්නේ?